හරි අදත් අයබෝන් කියලා පිළිගන්නවා emoney help YouTube channel එකට සියලු දෙනාම. ඉතින් අපිව subscribe කරලා නැත්නම් දැම්ම සගිල්ල subscribe කරලා bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද කතා කරන්න ආව අලුත් application එක emoney හොයන ඔයාලට earn කරන්න පුළුවන් සල්ලි earn කරන්න පුළුවන් මුදල් earn කරන්න පුළුවන් application එක ගැන කතා කරන්න ආවේ. ඉතින් පට්ට ආදාළ application එක. ඉතින් ගිහිල්ලා බලමු කොහොමද මේක register වෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එක skip කරන්න නැතුව බලන්න දිගටම. කොහොම මේක හරියට රෙජිස්ටර් වෙන්නේ කියලා. හරි මම ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන පෙන්නන්නම්. හරි ඔයාලට පෙන්නන මේ යටින් බෆරින් වෙනවා. ඉතින් එයාලා ඔටෝමැටිකලි ඔයාලගේ Gmail එක email එකට මේක කනෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට පෙන්නන මෙතන ප්‍රතිශතය 100% පිරෙන්න ඕන මෙතනින්. හරි ඊට පස්සේ ඔයාලා ඇප්ලිකේෂන් එක ඇතුළට අරන් යයි. ඔයාලා ඇතුළට මුලින්ම ඇප්ලිකේෂන් එක ඇතුළට ආවට පස්සේ ඔයාලට රෙෆරල් කෝඩ් එක දෙන්නවා. ඉතින් ඔයාලා අනිවාර්යෙන් රෙෆරල් කෝඩ් එක දෙන්න ඕනේ. මොකද නැත්තම් ඔයාලට කෑෂ් අවුට් එක ගන්න තැන පෙන්නන්නේ නැහැ. ඉතින් ඔයාලට අවුට් එහෙම දෙන්න නැතුව වෙලා බලන්න පුළුවන් පෙන්නනවා ඒක පෙන්නන්නේ නැහැ. මෙන්න මේවා පෙන්නන්නේ නැහැ මේවා පෙන්නන්නේ නැහැ. මෙතන ක්ලික් කරපුවාම මේවා පෙන්නන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් එතන මම කෝඩ් එක දෙන්න. මම කෝඩ් එක දාන්න ස්ක්‍රීන් එකේ. කෝඩ් එක දීලා ඔයාලට පුළුවන් මේක ඇතුළට එන්න. ඊට පස්සේ මේක ඇතුළට කොහොමද වැඩ කරන්නේ කියන මුලින්ම ඔයාලා මේක ඇතුළට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන එක ඔප්ෂන් පේනවාද? ඉතින් මෙන්න මේ එක උඩ එකපාර ටච් එකක් දෙන්න. හරි මම මුලින්ම මෙතන ටච් එකක් දීලා පෙන්නන්න. හරි ඔයාලට පේනද මෙන්න මේක ස්පිනර් එක. ඉතින් මේ ස්පිනර් එක පොඩි ගේම් එකක් ප්ලේ කරන්න තියෙන්නේ. මෙයාලා මෙන්න මෙහෙම වෙනවා. ඉතින් මේක අපිට මේවා කුඩු කරන්න තමයි තියෙන්නේ. ඔයාලට සල්නෝ දෙන්නේ නැති මේ ගේම් එක මොකද කරන්න තියෙන්නේ කියලා. හරි ඉතින් මෙන්න මෙහෙම කර කර ඉන්න තමයි තියෙන්නේ. මේ මම level 5 ඉන්නේ දැන් මේ මම level 4ක්ම complete කරලා දෙන්න නැත්නම් මුල් level මෙච්චර අමාරු නෑ. ඉතින් level එන්න අමාරු වෙනවා. මේ වගේ තමයි ඔයාලට මුදල් හම්බෙන්නේ. දැන් මම out වුණා. ඉතින් මම no thanks කරනවා. ඉතින් එහෙම තමයි ඔයාලට දැන් ඔයාලා කියන මෙතන ඇඩ් එක ප්ලේ කරපුවාම එයාලා කියන ඔයාලට මේ ඩොලර්ස් ගන්න දෙනවා. ඒ කියන්නේ මේකේ මේ කොයින්ස් ගන්න දෙනවා 26ක් කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇඩ් ක්ලික් කරලා එහෙම හොයන්න. ඉතින් එහෙම හොයන ගාන මෙන්න මෙතෙන්ට එකතු වෙනවා. ඊට පස්සේ මේ කොයින්ස් හම්බ වෙනවා. එහෙම ගේම් ප්ලේ කරද්දී ඉතින් ඔයාලට මේවත් හම්බ වෙනවා. ඉතින් මේවා එකතු කරලා තමයි අපිට මුදල් PayPal එකට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනද මේ coins වලින් කරන්න පුළුවන්. මෙන්න මේ ගිහිලා මේක අපේ මේ චක්‍රේ අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙතන ක්ලික් කරලා අපිට ඒක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඒ වගේ තමයි මේ lucky space කියන්නේ. lucky space කියහම ඔයාලට පුළුවන් මෙතන free head එක ක්ලික් කරලා මම ක්ලික් කරලා පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඇඩ් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් තප්පර 20ක ඇඩ් එකක් ඔයාලට ප්ලේ වෙනවා. ඇඩ් එක ප්ලේ වෙලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ ඇඩ් එක ක්ලෝස් කරගන්න. ඉතින් ඇඩ් එක ක්ලෝස් කරගත්තට පස්සේ ඔයාලට පේනවාද එයාලා ඔටෝමැටිකලි එකක් තෝරනවා. ඉතින් මේ තෝරන එක තමයි අපිට හම්බෙන්නේ. ඉතින් අපිට මේ ක්ලේම් කරලා ගත්ත හැකි. මම දැන් මේක ක්ලේම් කරලා මේ account එක ගන්නවා. ඉතින් මේකේ ගේම් එකේ ඔප්ෂන් එකක් තමයි. ඉතින් අපිට මේ වගේ එකක් තේරුණා නම් අපිට PayPal ඩොලර් එකක් වගේ හම්බෙන්න ඉඩ තිබ්බා. හරි. ඉතින් මේක මම මෙතනින් ක්ලෝස් කරගෙන ඉතින් ඔයාලට පේනවාද? ඉතින් ඔයාලට මේක වැඩ කරද්දී ඔයාලට තව තේරෙයි මේක කොහොමද මේ හොයන්නේ කියලා. ඉතින් මේකේ කෑෂ් අවුට් එක ගන්න විදිය බලුවොත් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා ටච් එකක් දුන්නාම ඔයාලට පේනවාද? මෙයාලා දෙනවා Play Store coupon card දෙනවා. ඉතින් Amazon card දෙනවා. ඉතින් ඒ වගේම තමයි මෙහා පැත්තේ තියෙන PayPal කියලා. ඉතින් PayPal කියන ඔප්ෂන් එක ටික් එකක් දැම්මම ඔයාලට පුළුවන් මෙයාලගේ බලා ගන්න කොහොමද කෑෂ් අවුට් ගන්න පුළුවන් කියලා. ඉතින් මේ කෑෂ් අවුට් එක ගන්න පුළුවන් විදිය තමයි ඔයාලට පේනවාද ඩොලර් 5න් ගත්ත එක අවු විත්ඩ්‍රෝල් එක. ඉතින් ඒකට ඔයාලා කියනවා මෙන්න මේවා ඕනෙලු 1,65,000ක්. ඉතින් 1,65,000ක් වන්න එච්චර ගේමක් නෑ හෙව්වෑගේ. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඉතින් ඒක තමයි කියන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ ඩොලර් 100 වෙනකන් ගන්න පුළුවන්. ඩොලර් 100 වෙනකන් ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. ඉතින් තව ඔප්ෂන් එකක් තමයි ඔයාලට මෙතනට ටික් එකක් දැම්මම ටච් එකක් දාන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයාලට පේනවාද මේ කෑෂ් අවුට් එක ඩොලර් 1 ඉඳන් ගන්න පුළුවන්. ඉතින් මේ ඩොලර් 1 ඉඳන් ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට පුළුවන් මේක ලෙවල් කම්ප්ලීට් කරන්න. ඉතින් ලෙවල් කම්ප්ලීට් කරපුවම ඔයාලට පුළුවන් මේකේ එයා ලෙවල් ගණනක් දෙනවා. මම මේක ඩොලර් එක ටච් කරලා පෙන්නන්න. එයාලා මෙතන කියනවා
ඒ දවස් 3ක් යනකොට ලොග් කරලා දවස් 3ක් යනකොට එක එක වගේ තියෙන ස්පේස් ඕපන් ටයිම් ඒ ප්ලේයර් 40 ලෙවල්. හරි. මේකෙන් ලොගින් වෙලා දවස් 3ක් යන කලින් ඔයාලට ලෙවල් 40 කම්ප්ලීට් කරන්න පුළුවන් වුණොත් මේ ඩෝලර් එක යාලා ගෙවනවා කියලා කියන්නේ. ඉතින් එහෙම ඔයාලට පුළුවන් මේක ලෙවල් අප් කරලා ඉක්මනට හල්ලි වන්න. ඊට පස්සේ මෙතන මම එක ලෙවල් එකක් කම්ප්ලීට් කරලා ඉඳන් මම මේ ඇමේෂන් කූපන් එකක් මට -7.5 1 ඩොලර් ගානක එකක් ඕපන් වෙලා තියෙනවා. හරි. ඉතින් එන්න එහෙම තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට මෙතනින් ක්ලෝස් කරගන්න පුළුවන් මේක. හරි. ඉතින් ඔයාලට පුළුවන් මේ ගේම් එක අප්ග්‍රේඩ් කරලා මේක ලෙවල් ප්ලේ කරන්න. ඉතින් ඔයාලට මේක වැඩ කරලා අනිවාර්යෙන් තේරෙනවා මොකද්ද වෙන්නේ කියලා. දැන් මම ලෙවල් 5 ඉන්නේ. ඉතින් එහෙම ඔයාලට මුදල් earn කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ගිහිල්ලා ඔයාලට පුළුවන් ආයෙ ටච් එකක් දීලා PayPal එකට ටික් එක දාලා මේක ඩොලර් 5 දැන් ආපුවට පස්සේ ඔයාලට එක ටික් එක දීලා ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක PayPal එක හදපු ඊමේල් ඇඩ්‍රස් එක මෙතෙන්ට දීලා නැවතත් ඒ ඊමේල් ඇඩ්‍රස් එක මෙතෙන්ට දීලා ගෝ දුන්නාම ඔයාගේ withdrawal එක ගන්න පුළුවන් ඔයාලට. ඉතින් දවස් 3ක් ඇතුළත එයාලා withdrawal එක දෙනවා කියලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ අනිවාර්යෙන් ඔයාලා කෝඩ් එක ගහන්න නැත්නම් දෙන්නේ නැහැ. ඔයාලා කෝඩ් එක නුකහවිලා බාන්න පුළුවන් කොහොමද දීලා මේක පෙන්නයිද කියලා. ඉතින් පෙන්නන්නේ නැහැ. අනිවාර්යෙන් කෝඩ් එක ගහන්න. මෙතනින් ඔයාලා කෝඩ් එක ගන්න පුළුවන් ඔයාගේ රිෆරල් කෝඩ් එක. හරි. ඉතින් ඇප්ලිකේෂන් එක ඒවා තමයි කියන්න තියෙන්නේ. තමයි මේ එක්ස්චේන්ජ් ගිහිල්ලා එතනත් පුළුවන් ඔයාලට මේක මේවා කරගන්න. හරි. ඉතින් ඇප්ලිකේෂන් එක වැඩ පටන් ගන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් කවද වෙනකන් තියෙද කියලා කියන්න බෑ. ඒකින්ද ඉක්මනට වැඩ පටන් ගන්න. ඉක්මනට මුදල් earn කරන්න පටන් ගන්න. හරි. සුබ දවසක් හැමෝටම. තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙමු. වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. දෙකම අපිත් එක්ක එකතුලා ඉන්න. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න.